ಈ ಮಾಮ ಪೆಹದಿಲಿಕರ ಅನಂತ ವಿಶ್ವೇನ ಸಂಬಂಧವೇ ಬುದುವರು ಜ್ಞಾನೆಯ ಅನಂತ ಅಪ್ರಮಾಣ ಬುದುರಜಾನ ಮಹಂಸಿ ಇದಾ ಸಮಾಜೇಟ ಅವಶ್ಯ ಪರಿ ಉಪರಿಮೆ ಈಟತ್ ವಡ ಬುದುರಜಾನ ಮಹಂಸಿ ಇದಾ ಸಮಾಜೇಟ ಈ ಅವಶ್ಯ ಜನುಮ ಲಬಾದ ಅವಶ್ಯ ತೊರತುರು ಟೀಕೆ ಲಬಾದ ದೇಶನಾ ಕರ ಮತ್ತೆ ಈಟ ವಡ ದೆಂಗ್ ಎನ್ನೆನ್ನ ಲೋಕೆ ತಾಕ್ಸನೆ ಪ್ರತಿ ದೀವನ ತೊರತುರು ತಾಕ್ಸನೆ ಬಲವ ಇಸರಟ ವಡ ತೊರತುರು ತಾಕ್ಸನೆ ಬಲವ ಗೊಡಾಕ್ಮಿ ತೊರತುರು ಬಲೆ ವಿಸ್ತರ ಬಲೆ ವರ್ತಮಾನಿ ವೇಡಿ ಈ ವಾರ ವೆಲಿಂದ ಪುಳಪಾಡು ಪಾತ್ತೆಲ ತೀನು ತೊರತುರು ವೆಲಿಂದ ಪುಳ ವಿಕುಣಾನ್ನ ಪುಳುವ ಅದ ತೊರತುರು ತಮ ವಿಕುಣಾನ್ನಿ ಅಲವೀಕರಾನ್ನಿ ಈಗ ವ್ಯಾಪಾರ ಲೋಕೆ ಬಲವತ್ ವ್ಯಾಪಾರ ತೊರತುರು ವೆಲಿಂದ ಪುಳ ದೇನಿಸ ಧನುವತ್ಕಮ ವೇಡಿ ಸೋಯಿನಗತಿ ವೇಡಿ ಏ ಉಸಿ ಗುಡಾಕ್ ನೀ ತಾಕ್ಸ್ನೇ ದೀನು ಕರಗಣ ದಿನ ಹೊಯಾನ್ನ ಗಿಹಿಲ್ಲ ಇಂತಿನ್ ತೋಡ ದೆನ್ ನಿರ್ವಾಣ ಇಟ ನೆವತ್ ಜನತಾ ಲೋಕಸಾತ್ಯ ಯುಮು ಕರಾನ್ನ ಏಕಟ ಬಲಯ ಕೋನ ಮಮ ನಿರ್ವಾಣ ಇಟ ಜನತಾ ಯುಮು ಕರೋನ ಇತನದಿ ಮಗೇ ಬಲಯ ಕಿನ್ ತಮೈ ಈ ಜನತಾವ ನಿರ್ವಾಣ ಯುಮು ಕರವಾನ ಟೋನ್ ಇಮನ್ನ ತೂಬೆ ನಿರ್ವಾಣಿಟ ಅಲುತೆ ಯುಮು ಕರ್ನಾನ ಈಗ ಮಗೇ ಬಲಯಾಕ್ ವಿನ್ನ ತೋನ್ ಇತಿ ಮೇ ಈ ಅಧಿಷ್ಠಾನ ಬಲೇ ಕುಶಲ ಬಲೇ ಪಾರಮಿತಾ ಬಲೇ ಅಂತ ಧರ್ಮ ದೇಶನಾಕರ ಮೀ ಪರಾಸೆ ಅಂತ ಮಠ ನಿರ್ವಾಣ ಯುಮು ಕರವಾನ ಬುಳುವ ಗೌತಮ ಬುದುರಜಾನ ಮಹಾನ್ಸಿ ಅರ್ಹತ್ವ ದಾಕ್ವಾ ಧರ್ಮ ದೇಶನಾಕರ ಇತಿ ಈ ಪರಾಸೆ ತುಳ ಈ ದೇಶನಾವೆ ಮಠ ಕೆನಿಕ್ ಈ ನಾಮದ ರೂಪಾಂತರಾದಿ ಸೋವಾನ್ ಪಲೇಡ್ ಸಕದಾಗಾನ್ ಪಲೇಡ್ ಏಮು ಕರವಾನ್ ಬೇ ಈಗ ಗೌತಮ ಬುದುರಜಾನ ಮಹಾನ್ಸಿ ಪಾರಮಿತಾ ಬಲೆ ಏ ಬಲೇ ತಮ ಏ ದೇಶ ನಾಮಕರಲ ಚೀನ್ ಈ ನಿರ್ವಾಣ ಯುಮು ಇನ ವಿಧಿ ಬಲಯ ಪಿಹಿಟು ಅಲ ಏಕ ರತನ ಸೂತ್ರ ಕರ್ಣಿಮಿತ ಸೂತ್ರ ನಿರ್ವಾಣ ಮಮ ರತನ ಸೂತ್ರ ದೇಶ ನಾಕರ ಮಠ ರತನ ಸೂತ್ರ ನಿಯೋಂದಾಕ್ವಾನ್ ಬೇ ಕಾರಣ ಮಿತ ಸೂತ್ರ ಮರ ನಿರ್ವಾಣ ಅವಬೋಧ ಕರವಾನ ಪೂರ್ವಾಂಕವಾನ್ ಏಕ ಗೌತಮ ಬುದುರಜಾನ ಮಹಾನ್ಸಿ ಬಲೆ ಮಮ ನಿರ್ವಾಣ ಜನತಾ ಯುಮು ಕರ್ನ ಈಗ ಮಗೇಮ ದೇಶ ನಾಬಾಲಯ ಏಕೈ ಈ ಅರ್ಹತ್ವ ಇಹಾಟ ನಿರ್ವಾಣ ಪಿರಿಬಂಧ ಮೇ ದೇಶ ನಾಕರ ಏಕ ಬಲೆ ಗುಣು ಕಿರೀಮ ಬಲೆ ಕುಡನಗೀಮ ತಮೈ ಕರಾನ್ ಇದಾ ಕಾಲ ಬುದುರಜಾನ್ ಮಹಾನ್ಸಿ ಪ್ರಾತಿಹಾರ ಪಾಲ ಯಮಕ ಮಹಾ ಪ್ರಾತಿಹಾರ ಪಾಲ ಜನತಾವ ಈ ಪೆತ್ತಟ ನಿರ್ವಾಣಿ ಪೆತ್ತ ವಿಮುಖರಿವ ದೆನ್ ಈ ವರ್ತಮಾನೇದಿ ದೇಶ ನಾ ಪ್ರಾತಿಹಾರೇ ಮೇ ವಿಶ್ವೇ ಪಿರಿವಾದ ಏ ವಿದ್ಯಾವನ್ ಪೆಹದಿರಿ ಕರ್ಲ ತಮ ಈ ಬಲೆ ಗುರಣಗಲ ಜನತಾ ನಿರ್ವಾಣ ವಿಮುಖರವಾನ್ ಮಮ ದೇಶ ಪ್ರತಿಪತ್ಯಂಕರನ್ನ ಲೋಕ ಸತ್ಯ ನಿರ್ವಾಣ ವಿಮುಖರವೇ ಮೇಕ ತಮ ಅಧಿಷ್ಠಾನ ಏ ವೆಡೆ ಪಿರಿವದ ನಿರ್ಮಾಣಿ ಕರ್ಲ ತೀನ್ ಗುಡ ಪೆಹದಿರಿ ಕರ್ಲ ತೀನ್ ಇದ್ರಿಯಟ ಮೇ ವಿಧಿಯಟ ಮೇ ವಿಶ್ವೇ ಪಿರಿಬಂಧ ಮೇ ಇತಾಮ ಗ್ಯಮುರು ದೇಶನಾವಂಕರನ್ನಿ ಏಕ ತಮ ನಿರ್ವಾಣ ಯುಮುಗ್ರವನ ಬಲೆ ಈಗ ವಿಶಾಲ ಬಲಯ ತಿಂಗು ಹಿತಾಗಂಡ್ ಬೇನ್ ಮಿಚ್ಚರ ಪರಾಸಯ ಗಣ ಹಿತಾಗಂಡ್ ಯಾನ್ನ ಬಲಯ ಕೋನು ಈ ಬಲೆ ಸಂದಹ ತಮ ವಿಶ್ವ ಈ ತರ ಪರಾಸಯಕ್ಕೆ ಯಾನ್ನಿ ಈಗ ಯಾನ್ನ ಪುಳುವಂ ಕಾಯಿಕವಯಾನ್ನ ಪುಳುವಂ ಭೌತಿಕವಯಾನ್ನ ಪುಳುವಂ ಆಧ್ಯಾತ್ಮಿಕವಯಾನ್ನ ಪುಳುವಂ ಇದು ವಿಶಿಷ್ಟ ಜ್ಞಾನಿ ಯಾನ್ನ ಪುಳುವದ್ರ ಮಮ್ಮಿ ವಿಶಿಷ್ಟ ಜ್ಞಾನಿಗೆ ತಮಾಯಿ ಮೇ ಪೆನ ವಿಶ್ವೇನ್ ಯಹ ಅನಂತ ವಿಶ್ವಯಂತುರಡ ಈಗ ತಮೈ ಬಲೆ ದೇಶ ಬಲೆ ದೇಶ ಪ್ರತಿಪಾತ್ಯ ಬಲೆ ಮಮ ದೇಶ ನಿರ್ವಾಣ ಬಲೆ ತಮೈ ಮೇ ಗಮನ ಪೆಹದಿರಿ ಕರವಾನ ಬಲೆ ಸಂದಹ ದೇಶ ಕರಾನ ಟೋನ ಅಥವಾ ಅನವಶ್ಯ ವಿಸ್ತರ ಸೇಮ ದೇಶ ಬಲೆಯ ತಮ ವರದನೀ ಕರಾನ ವಿಶ್ವೇ ಇಹಾಟ ಇಹಾಟ ಯಾಂಡೆ ಯಾಂಡ ಬಾಳೆ ಅಧಿಕ ಬಾಳೆಯ ಕೋಣ ದೆನ್ ಲೋಕೇ ಪ್ರಹಾರಕ ಮಿಸೈಲ್ ನಿರ್ಮಾಣೀಕರಣ ಕಿಲೋಮೀಟರ್ ತುಂದಾ ಎಕರಟಕ್ ನಿಷ್ಪಾದನೆ ಕರಣ ಕೊಟ್ಟೆ ಕಿಲೋಮೀಟರ್ ಹಾಯದ ಹಾಕಟ ಗಹಣ ಕೊಡುವಂಗ ತವರಟಕ್ಕೆ ನಿಷ್ಪಾದನೆ ಕರಣ
එතකොට ඒ එහාට යන් පරාසය යවන්න පුළුවන් පරාසය වැඩි වෙන්න ඒ රටවල වල බලය වැඩි. එතකොට ඒ ලෝකයේ බලය අල්ලන්න විශාල වැඩි දුරකට ප්‍රහාර එල්ල කරන්න පුළුවන් මිසයිල් ඒව නිර්මාණය කරනවා. ඒ ඒ ඒකේ ඒ බලයේ වර්ධනය වෙන හැටි. ඒ වගේම අභ්‍යවකාශයේ ගත්තහම ඉතින් එක රටවල් අද පිළිබඳව ගහරු ග්‍රහය පිළිබඳව නිහා ග්‍රහයන් පිළිබඳව යානා යවන තොරතුරු ගන්න ඒක ඒ රටවල් වල තියෙන බලය පෙන්වීම සඳහා තමයි එහෙම කරන්නේ. ඈතට අභ්‍යවකාශ ඈතට යන්න නම් බලයක් ඕන. විශාල බලයක් ඕන. තමන්ගේ බලයේ ප්‍රමාණයට තමයි එයට යන්න පුළුවන්. එතකොට මම මේ බලය සමාජයට ඉදිරිපත් කරන්න බලය සමාජයට සමාජගත කරන්න තමයි ඈතට ඈතට යන්නේ. කිනුට යන්න එයා හිතන්නවත් බැරි ඈත පරාසයකටම යනවා. ඒක පැහැදිලි කරනවා. ඒ එතන බලය සමාජයට ඉදිරිපත් කිරීමකුත් වෙනවා. නිර්වාණය සඳහාත් අවශ්‍යයි. මේක තමයි මේ පැහැදිලි කරන්නේ ඉදිරි ගමන් මාර්ගය. බුදුවරු කවුද? අද බුදුහාමුදුරුවන්ගේ පිළිම ලක්ෂ ගණන් කෝටි ගණන් නිර්මාණය කරලා තියෙනවා. විශාල උඩ නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ධර්මයක් හැම රටකම තියෙනවා. නමුත් තවම ලෝකයේ අධර්මයේ තමයි බලවත්. ධර්මයේ තියෙනවා. රටවල් ගණනාවක ධර්මයේ තියෙනවා. නැති රටක් නෑ මේ බුද්ධ ධර්මයේ හැම රටකම වගේ තියෙනවා. බණහනවා, දේශන අහනවා. බුදු පිළිම දැකලා තියෙනවා. බුදුහාමුදුරුවන් පිළිබඳව එමක අදහසක් හැමෝම දන්නවා. ඒ වුණා ලෝකයේ දැනට බලවත්ම අධර්මය. අධර්මය තාම මේ බුදුවරු කවුද කියන්න හරියටම හඳුනා කරන්නේ නැහැ. ඉතින් බුදු කෙනෙක් කියන්නේ මොන වගේ දැනුම් පරාසයක් තියෙන කෙනෙක්ද? මොනතරම් ඥානයක් තියෙන කෙනෙක්ද කියන එක මේ දේශනාවලින් පැහැදිලි කරනවා. මේ නිර්වාණයට අවශ්‍යම ගමන් මාර්ගය තමයි පැහැදිලි කරන්නේ. ඉතින් අනන්ත විශ්ව අනන්ත විශ්ව පිළිබඳව ඒක නිර්වාණය භූමියේ තමයි ක්‍රියාත්මක වෙන්නේ. අනන්ත විශ්ව දැන් ධ්‍යානයේ තුල තියෙන බ්‍රහ්ම ලෝක 16 ධ්‍යානයේ තුල ඒ වගේ සාමාන්‍ය ධ්‍යානයකට වඩා ඥානයේ තුල ධ්‍යානයකට වඩා ඥානයේ තුල පිහිටලා තියෙන ඒ වගේ විශ්වයන් තියෙනවා. ධ්‍යානයේ තුල ලෞකික ධ්‍යානයේ තුල මේ ලෝකයන් පිළිබඳ රූපාවචර අරූපාවචර ලෝකයන් පිළිබඳ තියෙනවා. මේ වගේ අනන්ත සත්‍යයන් ඉන්නවා. අපිට අපි මේ විදිහට ජීවත් වුණාට මීට වඩා වෙනස් ලෝකයන් තියෙනවා. පැවැත්මවල් තියෙනවා. ඉතින් ඊටත් වඩා ඒ ස්වභාවයත් ඉක්මවා ගියේ ලෝකෝත්තර භූමියෙන් තියෙනවා. ලෝකෝත්තර පැවැත්මවල් තියෙනවා. බුදුරු වැඩ ඉන්න ඒ කාලයන් තියෙනවා. ඉතින් ඒවා අපි දැනගත්තොත් තමයි නැවත ලෝකය අවදි වෙන්න උත්සාහ කරන්නේ මේ නිර්වාණය සඳහා. දැන් ලෝකය ඒ පැත්තට වඩා භෞතික ලෝකයට තමයි ගොඩක් උත්සාහ කරන්නේ. ඉතින් මේ අනන්ත විශ්වයේ විශ්වයන්ගේ පිහිටීම පැවැත්ම ඒක අපි ටික ටික තමයි අපට අවබෝධ කරගන්න පුළුවන්. ඉතින් බුදුවරු ඒ විශ්වයෙන් විශ්වයට වැඩම කරවනවා වඩිනවා. ඉතින් අපි දන්නේ ආයතන සහගත සත්‍යයේ පුජ්‍යලේ ගැනයි. අපි දැකලා තියෙන්නේ අපි ඇසුරු කරන්නේ ජීවත් වෙන්නේ මේ අසකනනාසි දිව ශරීරයේ මනස සහිත සත්වයන්. රාග ද්වේෂ මෝහ සහිත සත්වයන්. විතර තරහ යන රණ්ඩු වෙන බැන ගන්න එහෙම සත්වයන් තමයි පුරුදු. නමුත් අපි දැකලා නැති බ්‍රහ්ම කායික සත්වයන් ඉන්නවා. ඒ ආහාර ගන්නේ නැහැ. ප්‍රීති ආහාර කරගන්න සත්වයන් ඉන්නවා. සමහර සත්‍යයන් හිත අයින් කරලා හිතක් නැහැ. හිත අයින් කරපු සත්‍යය ඉන්න කය විතරයි. එහෙම පිහිටීමක් තියෙන හිතක් නැති සත්‍යයන්
කයක් නැති සත්වයන් ඉන්නවා. හිත විතරක් තියෙන සත්වයන් ඉන්නවා. එහෙම තලයන් තියෙනවා. ඒවා බ්‍රහ්ම ලෝක කියලා කියනවා. ලෝක තියෙනවා ඒ සත්වයන්ගේ හිත විතරයි තියෙන්නේ. අපිට හිතා ගන්නවත් බෑ හිතක් කොහොමද හිතක් විතරක් තියෙන්නේ. ඒ විදිහට ඒ සත්ව ගති සත්ව ලෝක මේ වගේ අනන්ත විශ්වයන් තව තියෙනවා. ඒ වගේ එක ආයතනයක්වත් නැහැ. මේ විශ්වයේම ස්වභාවය තමයි එක ආයතනයක්වත් නැති. දැන් මේ ලෝකයක් ගත්තාම එක ආයතනයක් වගේ තියෙනවා. මන ආයතනය හරි තියෙනවා. හිත තියෙනවා. හිත නැත්නම් කය තියෙනවා. ඉතින් නමුත් ওই දෙකම නැති. සිතක් නැති, කයක් නැති, ආයතන නැති. ආයතන එහෙම පැවැත්මක් තියෙනවා. ඥානේ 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 ක්‍රියාත්මක වෙන පැවැත්මක් තියෙනවා. විද්‍යාව විද්‍යාත්මක ජීවිත තියෙනවා. විද්‍යාත්මක පැවැත්මක් තියෙනවා. එහෙම පවතින්න පුළුවන්. එතකොට මේ විද්‍යාවට තාක්ෂණයටපත් වුණාම මේ සත්වයාට ඇසකරණාසි මේ ආයතන අවශ්‍ය වෙන්නේ නැහැ. ඒව නැතුව ඉන්න පුළුවන්. ඒව නැතුව විද්‍යාවෙන් ඉන්න පුළුවන්. විද්‍යාවෙන් ඉන්න පුළුවන්. දැන් ඒ මේකේ එක විද්‍යාව ඇස කියන්නේ ලෞකික විද්‍යාව. ජරා මරණ එකත් යමසි විද්‍යාව. කන් දෙක, නාසය, ගඳ සුවඳ දැන ගැනීම උපකරණයක්. රූපයන් දැක ගැනීම උපකරණයක්. ඇස හඬ අහන උපකරණයක්. කන් දෙක එකත් යමසි විද්‍යාව. අපි එහෙම විද්‍යාව නෙගතු වෙලා මේ සත්‍ය නිර්මාණය වෙලා තියෙනවා. මේ සත්‍යයට පුළුවන් මීට වඩා දියුණු විද්‍යාවකට එකතු වෙන්න. දියුණු විද්‍යාවකට එකතු වෙන්න පුළුවන්. එහෙම එකතු වීමක් තමයි මේ නිර්වාණය කියලා කියන්නේ. එහෙම විද්‍යාත්මක විශ්වයන් තියෙනවා. ඒතර එතනත් පැවැත්මක් තියෙන එක තමයි නිර්වාණය කියලා කියන්නේ. නිර්වාණය කියන්නේ මේ විදිහට මේක පැවැත්මක්. විද්‍යාව, තාක්ෂණය ඒක අනන්ත විශ්වයන් තුල පැතිරලා තියෙන දෙයක්. අපිට හරියට මේ තියෙන මේ විශ්වය පිළිබඳ අවබෝධය ලබා ගන්න පුළුවන් ඒක විශ්වාස කරන්න පුළුවන් අපිට අලුත් ප්‍රතිපත්තිය නැවත පටන් ගන්න පුළුවන් ඒ විශ්වයට යන්න. දැන් අපි දිවි ලෝකෙට යන්න පින්කම් කරනවා. දන් දෙනවා, සීල් ගන්නවා, උදව් උපකාර කරනවා. දිවි ලෝකෙ යන්න මරණයෙන් පස්සේ සුගතියට යන්න දිවි ලෝකෙට යන්න. දෙවියන්ට පින් දෙනවා. දෙවියන්ට ඒ විදිහට පුද පූජාවන් කරනවා. ඒගේ ආශිර්වාද ලබා ගන්න. බාරහාර වෙන දෙවියන්ට ඒ දිවි ලෝකයක් ගැන යම්සි ආකාරයක දැනීමක් තියෙන නිසා. ඊට වඩා තියෙනවා විශ්වයක්. අනන්ත විශ්වයන් තියෙනවා. ඉතින් ඒක හරියටම අපි විශ්වාසය ඇති කරගත්තාම ඒ සඳහා අපිට පුළුවන් ප්‍රතිපත්ති පුරන්න. අනන්ත විශ්වයන් වලට යන්න තමයි මේ දීසෙන් බලය දෙන්නේ. මේ බලය නිර්වාණේ දේශින් රාජාණ්ඩුව දේශින් ධර්ම රාජ්‍යයේ ඒ අනන්ත විශ්වයන් තුළට යන එක තමයි ස්ථාල බලයක් වෙන්නේ. ආයතන සහමුලින්ම නැති කරපු ඒ අවශ්‍ය නැති පැවැත්මක් මේ විශ්වයේ අභ්‍යන්තරයේ ඇතුළාන්තයේ තව විශ්වයන් විදිහට තියෙනවා. දැන් දිවි ලෝක 6ක් තියෙනවා. බ්‍රහ්ම ලෝක 16ක් තියෙනවා. නමුත් අපිට ඒවා පේන්නේ නැහැ. මේ ලෝක 3ක් තියෙනවා. නමුත් අපිට පේන්නේ මනුස්ස ලෝකයේ විතරයි. මේ තුනම එකට එකක් සම්බන්ධ විදිහට තමයි ක්‍රියාත්මක වෙන්නේ. මේ ලෝකයේ කිනේකට සම්බන්ධයි. සත්‍යයන්ට එහා මෙහා යන්න පුළුවන්. ඒ විදිහට මේ දකින විශ්වය මේ දකින අනන්ත විශ්වය සම්බන්ධ අනන්ත විශ්වයන් තව තියෙනවා. ඒ විශ්වයන් තියෙන්නේ ඇතුළට වෙන්න. මේ විශ්වයේ ඇතුළට වෙන්න අනන්ත විශ්වයන් තියෙනවා. අපි මේ ජීවත් වෙන විශ්වයට වඩා ඒ ඇතුළාන්තයේ තියෙන විශ්වයන් ඒ බලය වැඩි.
බලේ වැඩි, තාක්ෂණයේ වැඩි, ඒ වගේ සත්‍යෝ නැහැ. සත්‍ය ආයතන නැහැ. අසකරණාසේ ඒ විදිහට ඒ ආයතන නැහැ. එතන තියෙන රසයක් විතරයි. රසය එතන තියෙන සැනසීම. රසය ඉතින් නිවන් රසය, නිර්වාණ රසය, ධර්ම රසය ඒවා ඒ විශ්වය තුළ නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් තමයි රසය ඉන්නේ. මේ විශ්වයට රසය ඉන්නේ අනන්ත විශ්වයේ. රසය කියන්නේ ඒක පුදුමාකාර දෙයක්. රසය රසයට හැමෝම කැමති. රසය ඒ විදිහට මේ සත්‍ය වුණත් ඇදලා ගන්නවා. ඇදලා ගන්නවා සත්‍යාව ඒ විදිහට සියලුම සත්‍යයන් එකතු කරගෙන ඉන්නවා රසයේ විසින්. මේ විශ්වයට රසය ඇවිල්ලා තියෙනවා. රසයක් කියලා දෙයක් නිර්මාණය වෙලා තියෙනවා. මේ විශ්වය රසවත් කරන්නේ, රසවත් වෙන්නේ ඇතුළාන්තයේ තියෙන ඒ විශ්වයන් නිසා. ඒ රසයම නිර්මාණ දැන් පළවෙනි ධ්‍යානයේ නිර්මාණ ලෝක තියෙනවා. පළවෙනි ධ්‍යානය ඒ බ්‍රහ්මයන්ගේ සෑම බ්‍රහ්මීක් තුළම පළවෙනි ධ්‍යානයේ තියෙනවා. විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතා. ප්‍රීතියයි සැපයයි, ප්‍රීතියයි සැපයයි තියෙන ලෝක තියෙනවා. ඒ වගේම සැපේ විතරක් තියෙන ලෝක තියෙනවා. සැපේ ඒකාග්‍රතාවය. ඒ වගේ එකඟතාවය විතරක් තියෙන ලෝක තියෙනවා. විසිරිලා නැහැ, විසිරෙන්නේ නැහැ එකඟතාවය. ඒකාග්‍රතාවය එහෙම ලෝක තියෙනවා. එහෙම තලයන් තියෙනවා. ඒ වගේ මේ තව විශ්වයන් තියෙනවා. සම්පූර්ණම විශ්වයන් තියෙනවා රසය. ඒ විශ්වයේ තියෙන රසය, රසය විතරයි. දොඩ මේ සියල්ලම තමයි දේශනා කරන්නේ විශ්වයේම අරගෙන. ඒ විශ්වයන් තියෙනවා රසවත් විශ්වයන්. දොඩ නිර්වාණයේදී ඒ රසවත් විශ්වය වලට තමයි තමන්පත් වෙන්නේ. ඉතින් අපි රසය ලබා ගන්න, රසය ලබා ගන්න තමයි අපි එක එක ආහාර පාන ගන්න. රසය අපට ආහාර අවශ්‍යනේ. ආහාර පෝෂණය සඳහා අවශ්‍යයි. ඒනොට අපි රසය සඳහා ගන්නවා රසවත් ආහාර. ආහාරවල අවශ්‍යතාවයට නෙමෙයි රසයේ අවශ්‍යතාවය. රසය ඕන. රසය ඕන. එතකොට දැන් අපි අපි දැන් පළතුරු රසවත් පළතුරු අනුභව කරන. ඒ අනුභව කරන පළතුරු රසය නිසායි. බැරි වෙලාවත් ඒ ගහේ කොළ රසවත් වුණා නම් ගෙඩි කන්න කොළ කනවා. ඒ අපට ඕන රසය. ගෙඩි නෙමෙයි ඕන. අපි හොයන්නේ රසය. ඒක එක මුල් රහක් තිබ්බා නම් කොළ කන්නේත් නෑ, ගෙඩි කන්නේත් නෑ, මුල් කනවා. එහෙට රසය ගිහිල්ලා තියෙන නිසා අපි හොයන්නේ රසයක්. හොයන්නේ ගෙඩිවත්, මල්වත්, පොළවත් වෙන මොනවත් නෙවෙයි. හොයන්නේ රසය. ඒ විදිහට මේ දිවි අපිට මනුස්ස ලෝකයට වඩා දිවි ලෝක රහයි. දිවි භෝජන කියන්නේ ඒකයි. දිවි ඕජා ඉව රසයි. ඊට වඩා රසයි බ්‍රහ්ම ලෝකයේ තියෙන රසය. රසේ බලවත් බ්‍රහ්ම ලෝකයේ රසයට වඩා මේ රසවත් විශ්වයේ තියෙන රසේ බලවත්. ඉතින් ඒ විශ්වයන් නිර්මාණය වෙලා තියෙන්නේ කලින් අප පැහැදිලි කරපු විදිහට මේ භෞතික දේවල් වල නෙමෙයි, ආධ්‍යාත්මික විශ්වයන් ඒවා. ඒ විදිහට එහෙම පැවැත්මක් තියෙනවා. ආධ්‍යාත්මික ලෝක තියෙනවා. මානසික ලෝකය කියන්නේ ආධ්‍යාත්මික ලෝකයක්. මේ
සිය කෝටියක් ලෝක ධාතුව එකතු වෙලා නිර්මාණය වෙලා තියෙන මේ ත්‍රිසහස්‍රී ලෝක ධාතුව මේ බෝසත්තුරු වැඩ ඉන්නවා. ආධ්‍යාත්මික ලෝක ඉතින් ඊට වඩා සංකීර්ණ දෙයක් තමයි මම පැහැදිලි කරන්නේ මේ විශ්වය අනන්ත විශ්වයන් ගැන. ඒක නිර්වාණේ මේ ත්‍රිසහස්‍රී ලෝක ධාතුව ඉක්මවා ගිහිල්ලා අනන්ත කාලයකට අනතුරුව පත් වෙන ස්වභාවයන්. ස්වභාවයන් ඒවයි මේ ජීවෙන කාල නැහැ. අපි වගේ මේ ජීවෙන කාල නැහැ. තියෙන පවතින කාල. මේක ඒවා පවතිනවා. එන්නේ න පවතිනවා. අපි එන්නේ න මැරෙනවා. එන්නේ න ගෙවෙනවා. එන්නේ න විනාශ වෙනවා. අවුරුදු 30 40 50 60 යනකොට කාලේ ගෙවෙන්නේ ගෙවෙන්නේ අපි විනාශ වෙනවා. ඒක පවතින්නේ නොපවතින කාලේ. නොපවතින කාලේ ස්වභාවය තමයි කාලයට වැටුනොත් හැමදේම පවතින්නේ. ඒ කාලයට ගහක් වැටුනොත් ඒ ගහ පවතින්නේ. ඒක දිරාපත් වෙලා මැරෙනවා. සත්වයෙක් වැටුනොත් ඒ සත්වයා වයසට යනවා දිරාපත් වෙනවා මැරෙනවා. ඒ කාලේ නොපවතින කාලයක් කියන්නේ. එක තැනක ඉන්නේ නැහැ. තියෙන්නේ එක තැනක තියෙන්නේ නැහැ. එහෙම කාලයක තමයි අපි ඉන්නේ. නමුත් මේ විශ්වයන් තියෙනවා එන්න එන්න පවතින. විනාශ වෙන්නේ නැහැ, වයසට යන්නේ නැහැ. එන්න එන්න පවත්වන බලවත්. ස්ථීර වෙනවා. එන්න ස්ථීර වෙනවා. එහෙම විශ්වයන් තියෙනවා. ඒ විශ්වේ ඉන්න ඉන්න ස්ථීර වෙනවා. ස්ථිර වෙනවා. මොකද ඒවා විනාශ කරන දේවල් නෑ. පවතිනවා. ඉතින් එහෙම විශ්වයකට තමයි අපි නිර්වාණයේ හැටියට ගමන් කරන්නේ. බුදුහාමුදුරු මේ හැම දෙයක්ම නිර්වාණය කියලා තනි මාතෘකාවට ගොනු කරලා තමයි පැහැදිලි කරේ. නැත්නම් ලෝකයට විතරක ගොඩයි. අනවශ්‍ය පරිදි ඔරොත්තු නොදෙන ආකාරයට ඉතින් කරුණු ගුණෝ පැහැදිලි කරන්න ගියෝ ඒ ජනතාව ඒවා හිත හිතා ඉන්නේ. ඉතින් නමුත් වර්තමානයේ ඒක ඉතින් තියන්න පුළුවන්. එදාට වඩා ඉතින් චින්තන ශක්තිය තියෙනවා හිතනවා. ඉතින් ඒ රසව පවතින විශ්වයකට තමයි නිර්වාණය හැටියට අපි ගමන් කරන්නේ. ඉතින්ට අපිට අනිවාර්යෙන් තියන්න පුළුවන් රසවත් දෙයක නිර්මාණයම රසවත් විශ්වයකට. ඒක දීසෙන් වන්දනාවේ තියෙනවා. දීසෙන් බෝධි සර්වඥ භූමි වන්දනාවේදී තියෙනවා රසයන් ගැන පැහැදිලි කරලා. බෝසත් පාරමී පූරිත බලය කියලා ඒ කවියක තියෙනවා. වින්දනේ ඒ වින්දනේ කියන තැන ඒ රසයට සම්බන්ධ කාරණයක් තමයි පැහැදිලි කරන්න. ඒක රසයට යන්න ඕන පාරමිතා බලයකින් පාරමිතා පූර්ණේ කරලා තමයි ඒ රසයකට යන්න පුළුවන්. ඒක ලේසි නෑ. ඒ වගේ විශ්වයකට යන්නේ ඒක. මේ සාමාන්‍ය අපි ධ්‍යාන වඩලා දන් දීලා සීල් රැකලා කරුණා මෛත්‍රිය දක්වලා අපිට දෙව්ලෝ මොබලෝ යන්නට පුළුවන්. එක එක ජීවිතයකින් යන්න පුළුවන්. මේ ජීවිතේ ඒ විදිහට පින් සිද්ධ කරගත්තා නම් හිත පිරිසිදු කරගත්තා නම් දෙව්ලෝ මොබලෝ යන්න පුළුවන්. නමුත් අර විදිහට පවතින ස්ථිර පැවැත්මකට සහිත ඒ වගේ විශ්වයකට ඇතුල් වෙන්න ලේසි නෑ. ඉතින්ට ඒ වගේ මම ඔය කියන විශ්වයකට ඇතුළු වෙන්න නම් අනිවාර්යෙන් බුද්ධත්වයටම පත් වෙන්න ඕන. බුද්ධත්වයට පත් වෙලා සම්පූර්ණ ස්කන්ධයන් අතහැරලා දාලා පූර්ණ ඒ විදිහට විමුක්තිය තුළ හිත පිහිටුවා ගන්න පුළුවන් කෙනෙකුට විමුක්තියකට පත් වෙන්න පුළුවන් කෙනෙකුට තමයි අර වගේ පැවැත්මකට යන්න පුළුවන්. ඒක
සංකීර්ණ දෙයක්. ඒකට ඉතින් පාරමිතා පුරන්නට ඕන. නිර්වාණය කියන්නේ එහෙම දෙයක්. ඉතින් එතෙන්ට යන්න අපි දීසින් වන්දනාව කරන්න ඕන. දීසින් වන්ද දීසින් බලය කියන්නේ අනන්ත විශ්වයේ යහා කෙළවරටම ගිය බලයක් තමයි දීසින් බලය කියලා කියන්නේ. ඒවා අනන්ත කාලයක් අවබෝධ කරගෙන ඒවා වර්ධනය කරන ඒ පිළිබඳ ඥානෙ දිනු කරපු බලයක් තමයි දීසින් බලය. ඒක මේ සාමාන්‍ය ලෞකික බලයක්, සාමාන්‍ය පාරමිතා බලයක්. ඒක නෙමෙයි බුද්ධත්වයේ අවසන් වෙන බලයක් නෙමෙයි දීසින් බලය කියලා කියන්නේ. ඒ බුද්ධත්වය කියන්නේ අපි සාමාන්‍ය බුදුහාඳුර වැඩ සිටියා කියලානේ අපි කියන්නේ. බුද්ධත්වය කියන්නේ බුදුහාඳුර වැඩ සිටිය කාලේ තිබුණු පැවැත්මක් කියලා තමයි සාමාන්‍ය කෙනා හිතන්නේ. සත්‍ය කුජලේ කුජලේ බුද්ධත්වයට පත් වෙලා ධර්මයේ දේශනා කළ බුදුහාමුදුරුවෝ මේ විදිහට තමයි දකින්නේ. ඉතින් පූර්ණ කියන්නේ බුද්ධත්වයෙන් එහාට, මේ බුද්ධත්වයෙන් එහාට නිර්වාණ භූමියට පත් වෙනවා. ඒ බුදුවරු නිර්වාණයට පත් වෙනවා. බුද්ධත්වයක් නිර්වාණයම තමයි. එතකොට ඒ සම්බුද්ධත්ව නිර්වාණය ඒ විදිහට තලයෙන් තලයට පත් වෙනවා. එන්නෙන්න බලවත් වෙනවා. බලවත් වෙන සම්පූර්ණ ආයතන වලින් තොරව, ස්කන්ධයන්ගෙන් තොරව, ලෝකයකින් තොරව, ලෝකයට එනේ නැතුවම අර විදිහට විශ්වයෙන් විශ්වයට පත් වෙනවා. දීසින් බලය ඒ ඔක්කොම ඉගෙන ගත්ත බලයක්. අනන්ත විශ්වයන් ඉගෙන ගත්ත, අනන්ත විශ්වයන් අවබෝධ කරගත්ත, අනන්ත විශ්වයන් පිළිබඳ බලය ලබා ගත්ත බලයක් තමයි දීසින් බලය. ගෞතම බුදුරජාණන් වහන්සේ මේ දීසින් බලයට වඩා ඒක බලවත් කරගත්තා. ස්කන්ධයන් අතහැරලා දැන් ඉදිරියෙන් ගමන් කරනවා. විමුක්තියෙන් විමුක්තියට පත් වෙනවා. ඉතින් එතනදී උජ්ජලයේ හැටියට නෙවෙයි, උජ්ජලයේ හැටියට නෙමෙයි, ඒක ධර්මයක් හැටියට, රසයක් හැටියට, රසයෙන් රසයට ගමන් කරනවා. ඒක තමයි අපේ ගමන් මාර්ගයේ. දැන් අපි හෙට දැන් කොහේ දවස පොසොන්පුර පසළොස්වක් කොහේ දවස ඉතින් වැඩ කටයුතු ඔක්කොම සූදානම් කරලා තියෙන්නේ. ඉතින් වැඩසටහන සහභාගී වෙන්න අපි 3ට 3:30ට ඉත මීටින් එක කරින් වගේ තියෙනවා. ඉතින් දීසින් බලය අනිවාර්යෙන් ගන්නවා, ගන්න ඕන. බලය ගන්න ඉතින් තව පරිසරයත් හදා ගන්න ඕනේ. එක පාරම බලයක් කියන්නේ ඒක තල ශක්තිය නිගන්නේ. ඒක විනාශම ස්වභාවයක් දීසින් රජ බලය. ඒක එක පාරම තේරුම් ගන්නත් බැහැ. නමුත් ඒක ගන්න තමයි අපි දැන් ඔක්කොම කර දැන් මේ අපි ගොඩනැගිලි නිර්මාණය කරන්නේ. ඔක්කොම කරන්නේ දේශෙන් රාජාණ්ඩුව නිර්මාණය කරන්න, දේශෙන් බලය ක්‍රියාත්ම කරවන්න. විදිහට දැන් ගීසරිත් මං ගන්න කිව්වට ගීසරි දේශනාව තමයි කරේ. හෙට යම් දුරකට බලය ගන්න අදහස් කරගෙන ඉන්නවා. හොඳ එන සිරු දිනාටම තෙරුවන් සරණයි. සරණයි ස්වාමීන් වහන්සේ.